ඔයා YouTube වලට කැමති කෙනෙක්ද? සමහරක් විට ඔයාට YouTube channel එකක් මේ වෙනකොටත් තියෙනවා වෙන්න පුළුවන්. එහෙම නැත්නම් YouTube channel එකක් අලුතෙන් පටන් ගන්න කල්පනා කරන කෙනෙක් වෙන්නත් පුළුවන්. අන්න ඒ අයට මේ කියන්න යන දේ ගොඩක් වැදගත්. ඒ හින්දා මොකක්ද මේ පණිවිඩය කියලා පොඩ්ඩක් බලන්න. ඒ තමයි YouTube එක පටන් ගන්න කාලේ, කියන්නේ මීට අවුරුදු 20කටත් එහා ඉතිහාසයේදී මොනිටයිසේෂන් ඔන් කරගන්න, එහෙම නැත්නම් YouTube එකෙන් ඔයාගේ ඇකවුන්ට් එකට සල්ලි වැටෙන තැනට පත් කරගන්න ලොකු ලොකු නීති තිබුණේ නැහැ. හැබැයි මේක වෘත්තීමය ආයතනයක් බවට පත් වෙනකොට YouTube එකට ගොඩාක් YouTubersලා එකතු වෙනකොට, වීඩියෝස් කරනකොට, මේකෙන් ඒ අයට මුදල් ලබා දෙනකොට පොඩි පොඩි නීති ටිකක් ගෙනාවා. ඒ තමයි අලුතෙන් පටන් ගත්ත channel එකකට සබ්ස්ක්‍රයිබර්ස්ලා 1000ක් සහ ඔයාගේ ලොං ක්ලිප්ස් වලට, එහෙම නැත්නම් ඔයා ටිකක් දිග වීඩියෝස් හදන කෙනෙක් නම් එහෙම ඒකට වොච් අවර්ස් 4000ක් තිබුණොත් එහෙම ඔයාට මොනිටයිසේෂන් ඔන් කරගන්න YouTube සමාගමෙන් අවසර දුන්නා. ෂෝට් ක්ලිප්ස් විතරක් කරන කෙනෙක් නම් ඔයා සබ්ස්ක්‍රයිබර්ස්ලා 1000ක් එක ෂෝට් ක්ලිප්ස් 10 මිලියන්, මිලියන 10ක් වොච් අවර්ස් තිබුණොත් එහෙම ඔයාට මොනිටයිසේෂන් ඔන් කරගන්න, එහෙම නැත්නම් ඔයාගේ බැංක් ඇකවුන්ට් එකට YouTube සමාගමෙන් මුදල් ලබා දෙන්න ඒ ලින්ක් එක හදාගන්න පුළුවන්කම තිබුණා. ඒ අවසරය ලැබුණා. හැබැයි අලුත් වෙනසක් වෙන්න යනවා 2027 ජනවාරි මාසේ ඉඳලා. ඒ හින්දා මොකක්ද මේ කියන කාරණේ ඔයාලා දැනගන්න හරි වටිනවා. 2027 ජනවාරි මාසේ 31 පස්සේ ඔයා මොනිටයිසේෂන් ඔන් කරගන්න බලාපොරොත්තු වෙන් ඉන්න ඒ වෙනුවෙන් වැඩ කරන කෙනෙක් නම් එහෙම YouTube සමාගමේ පොඩි පොඩි නීති ටිකක වෙනසක් කරලා තියෙනවා. ඒ තමයි ඔයා ලොං ක්ලිප්ස් හදන කෙනෙක් නම්, නැත්නම් ටිකක් දිග වීඩියෝස් හදන කෙනෙක් නම් එහෙම සබ්ස්ක්‍රයිබර්ස්ලා 1000ත් එක්ක ඔයාට වොච් අවර්ස් තියෙන්න ඕනේ 8000ක්. වොච් අවර්ස් කලින් තිබුණේ 4000යි, දැන් මේක 8000ක් කියන්නේ දෙගුණ කරලා තියෙනවා. ඔයා ෂෝට් ක්ලිප්ස් නැත්නම් රීල්ස් හදන කෙනෙක් නම්, ඒකෙන් මුදල් උපයන්න බලාපොරොත්තු වෙන් ඉන්න කෙනෙක් නම්, ඒකෙන් කන්ටෙන්ට් ක්‍රියේට් කරන්න බලාපොරොත්තු වෙන් ඉන්න කෙනෙක් නම් එහෙම සබ්ස්ක්‍රයිබර්ස්ලා 1000ක් එක්ක ඔයාට 20 මිලියන්, ඒ කියන්නේ මිලියන 20ක වොච් අවර්ස් සම්පූර්ණ කරන්න ඕනේ. එතකොට තමයි ඔයාට මොනිටයිසේෂන් ඔයාගේ YouTube channel එකේ ඔන් කරගන්න පුළුවන්කමක් තියෙන්නේ. දැන් අපි තවමත් ඉන්නේ අගෝස්තු මාසේ 2026. තව මාස කිහිපයක් ඔයාට තියෙනවා 2027 ජනවාරි මාසෙට යන්න. හරි ප්ලෑන් එකකට වැඩ කරොත් එහෙම මාස 3කින් මාස 4කින් ඔයාට මොනිටයිසේෂන් ඔන් කරගන්න පුළුවන්කමක් ඔයාගේ YouTube channel එකේ තියෙනවා. ඉතින් මේ හරිම ෂෝට් පීරියඩ් එකේදී ඔයාගේ මොනිටයිසේෂන් ඔන් කරගෙන ඔයාට මුදල් එන YouTube නාලිකාවක් පටන් ගන්න බලාපොරොත්තු වෙන් ඉන්නවා නම් එහෙම ඉක්මනටම කාලේ අපත දාන්න නැතුව වැඩේ පටන් ගන්න. මොකද ඔයාට ඕන කරන්නේ ලොං ක්ලිප්ස් හදනවා නම් එහෙම සබ්ස්ක්‍රයිබර්ස්ලා 1000ක් එක්ක වොච් අවර්ස් 4000යි. ඔයා ෂෝට් ක්ලිප්ස් රීල්ස් හදන කෙනෙක් නම්, ඒකෙන් කන්ටෙන්ට් ක්‍රියේට් කරන කෙනෙක් නම් සබ්ස්ක්‍රයිබර්ස්ලා 1000ක් එක්ක.